අද අපි ඇවිල්ලා තියෙන්නේ ඩුබායි වල තියෙන තවත් සුපිරිම ප්ලේස් එකකට. මේකේ නම පොන්නස්සාමි රෙස්ටෝරන්ට් එක. හැබැයි අපි යන්නේ විශේෂම කෑමක් try කරන්න. ඔයගොල්ලෝ දන්නවද බාහුබලි ෆිල්ම් එක බලලා තියෙනව නේද? ඒ වගේම තමයි සුපිරිම කෑමක්. මේසේ පිරෙන්න තියෙන කෑම එකක්. ඇතුළට ගිහිල්ලා බලමු. එන්න යන්න. ඉතින් බාහුබලිය කියනකම් අපිට තියෙනවා මටන් සුප් එකක් ටෙස්ට් කරන්න. මම මේක රස ඔයාලට කියන්න. හොඳට මාර කූල් එකක් එන්නේ. කොච්චර මහන්සි වෙලා ආවා සුප් එක ගාපු ගම කැමරට රෙඩි වෙන්න ඕනේ. ඒකෙන් ඉඳලා චුට්ටක් විතර සුප් බීලා බඩේට තියා ගන්න ඕන බාහුබලිය එක ටෙස්ට් කරන්න. තාම ඇතුලේ වැඩේ යනවා. දැන් දිල්ලි නම් සුප් එක බොන්න හදන්නේ. මම නම් තාම බාහුබලිය එනකන් ගේමට සෙට් වෙලා ඉන්නේ. දිල්ලි රහතෝක? ඔව් ගොඩක් ටේස්ටි. හරිම රසයි. දැන් එයා මේ කෑම වල විස්තර අපිට කියාවේ. කෑම වර්ග 50 නම් කරන්න යන්නේ. හරි. Okay, let's start. This fried rice and this pulao, ghee rice, that rice, puli turmeric rice, okay. and chicken biryani, white rice, mutton biryani, paneer, paneer with masala. This one, Gobi Manchurian and Mashroom Manchurian, prawn pepper fry, mutton masala, pepper chicken, mutton sukka, chicken masala, and nepali fry, chicken 65, and egg groups, and boiled egg, raita, rasam, chicken gravy, and sambar, mutton gravy, and fish gravy. papada. Papada. Yeah, call it papada. Yeah, papada. Add some more colombo and vegetable Korean, kutu, and kara colombo, the chutney, the rice podi, and this is banana. Yeah. What do you have? We are doing aloo ke cells. Gulab jamun, milkshake, that is salad, the sauce, the carrot, and ghee, omelette, naan, parota, chapati, banana, and fish. This is king fish, right? Yes, king fish and papa. Thank you. Thank you very much, sir. Now we are going to enjoy. Okay. දිල්ලේ නම් ඉතින් මිල්ක් ෂේක් එකකින් ස්ටාර්ට් කරලා තියෙන වැඩේ. සාමාන්‍යයෙන් මම නම් කෑමෙන් පටන් ගන්න ඉන්නේ. මට තාම හිතා ගන්න බෑ මොකකින් මුලින් පටන් ගන්නවද කියලා. දිල්ලේ මොකද කරන්නේ අපි? මුලින් බාහුබලි කියන ඔයා කියන්නේ. ඔව් බාහුබලි කියන්නේ විශාල තලියක්. ඒක තමයි මේ බාහුබලි කියන එකේ තේරුම. අපි දැන් බලමු ස්ටාර්ට් කරමු. මේ අපි ඉස්සෙල්ලා රයිස් කනවද නැත්නම් මේ නාන් පරාට ඒවා කනවද? මට නම් හිතා ගන්න බෑ. දැන් ඒක නෙමෙයි අර අපේ මේ යාළුවා අපේ ඉන්දියාවේ යාළුවා අපිට මේවා විස්තර කරා නේද? මං හිතන්නේ අපි මේ පටන් ගමු. ඕකේ. ඔයා කැමති නම් පටන් ගමු නාන්න වලින්. හරි. මං දන්න විදිහට මේවා පරාටනේ. ඔව් ඒවා පරාට. මේක චපාති. මේක නාන්. මේක නම් පපඩා. මේ ඔම්ලට්. හරි එහෙනම් දෙන්න. හරි. මොනවද
මොනවද ගන්න දේ? පනීර් තියෙනවා. දැන් තියෙන්නේ වෙජ් 25කුයි non වෙජ් 25ක් කෑම වර්ග තියෙනවා අපිට මෙතනදි බෙදා ගන්න. දැන් අපි පටන් ගන්න යන්නේ මුලින්ම නාන් වලින්. ස්ටාර්ට් කරලා බලමු අපේ චැලෙන්ජ් එක. මේ මොනවද? මටන්ද? මම මුලින්ම මම ගොඩක් ආස જાතියක් මටන්. දැන් මම මේ මටන් ග්‍රේවි එක දා ගන්නවා මටන් ක්වැරිස් එක්ක. මේ දෙක මේ ඔක්කොම ඇවිල්ලා මටන් හිතා ගන්න දැන් එකපාර මටන් චිකන් වෙන් කරගන්න. ඒ වුණාට අපි අහලා දැන් වෙන් කරගෙන තියෙන්නේ. මොකද දිල්ලි මටන් කන්නේ. මම විතරයි මටන් කන්නේ. බලමු ටෙස්ට් එක. රයිස් ටිකක් දාගන්න යන්නේ. මේගොල්ලොන්ගේ නාන් පරාටා චපාති ටික නම් අපි ඉවර කරා. දැන් බලන්න ඕන රයිස් වල ටේස්ට් එක. හරියටම කියන්නම් දැන්ටම හරි මහන්සි මේ ටික කාලා. බලමු ගේම් එක අතාරින්න බෑනේ. දැන් ග්‍රේවි ටිකක් දාගන්න ඕනේ. ඒක ගොඩක් ස්පෙෂල් මේගොල්ලොන්ගේ මසාලා වර්ග. බලමු කොහමද කියලා ටිකක් කාලා. Wow. Nalla super. මේගොල්ලෝගේ ඉන්දියන් මසාලා එක ඇඟටම නහර වලට දැනෙනවා. ඒ තරම් මාර රසක් තියෙන්නේ. මොකද මේගොල්ලෝ ගොඩක් මසාලා වලට මාරම ආස කට්ටිය. ඉතින් මේ උගුරටත් එක්ක දැනනවා මේ මසාලා ගතිය ඇඟ පුරා දුවනවා. සුපිරිම ප්ලේස් එක. සුපිරිම රහයි. මේ කෑම එක මාරම රසයි. 4-5 දිනකට එකට එකතු වෙලා කන්න පුළුවන් සුපිරිම කෑම එකක්. සුපිරි රහක් තියෙන්නේ. අපි පුළුවන් විදිහට ටේස්ට් කරා ඉවර කරන්න නම් බැරි වුණා. ඉතින් ඕගොල්ලෝ try කරලා බලන්න. ඕගොල්ලන්ට ඇත්තටම මොකද හිතුනේ කියලා අපි ගැන පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න, like කරන්න, share කරන්න. අපිත් එක්ක දිගටම ඉන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ආයෙත් එන්නම්. ජය වේවා. බාහුබලි ජය වේවා. නල්ලා සුපර්. කාලා බීලා නම් ඉවරයි. ඒත් ඉතින් කෑම අහක දාන්න බෑනේ. පේනවනේ දිල්ලි කියලා තියෙනවා. ඉතින් අපි ඉතුරු ඒවා අරන් යනවා අද රැට. එහෙනම් අපි යනවා. බයි.